වනට සැමදා බුදු හිමි සරණ යමි. නමස්කාර වේවා දම්රුවනට සැමදා සදහම් සරණ යමි. නමස්කාර වේවා සංඝරුවනට සැමදා මහා සංඝ සරණ යමි. නමස්කාර වේවා තුනුරුවනට සැමදා තිසරණ සරණ යමි. සාදු සාදු සාදු. ප්‍රථමයෙන්ම අපට මේ උතුම් ධර්මය බොහෝම කරුණාවෙන් අනුකම්පාවෙන් පෙන්වා වදාළ අපගේ ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට ඔබගේත් මගේත් අප හැම දෙනාගේම නමස්කාරය වේවා. සාදු සාදු සාදු. ශ්‍රද්ධාවන්ත වාසනාවන්ත පින්වතුනි, මේ හිමිදිරි උදෑසනම ඔබ සූදානම් වෙන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්මය ශ්‍රවණය කරන්නට. පින්වතුනි, බුදුරජාණන් වහන්සේ දේශනා කළා සුප්පබුද්ධං පබුජ්ජන්ති සදා ගෝතම ශාවකා යේසං දිවාච රත්තෝච නිච්ඡං ධම්මගතා සති. සුප්පබුද්ධං පබුජ්ජන්ති, ඔවුන් සුවසේ නැගිටිනවා, සුවසේ දවස ආරම්භනවා. සදා ගෝතම ශාවකා, කවුද මෙහෙම ධර්මය කවුද මෙහෙම මේ දවස ආරම්භන්නේ? බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ. ඇයි දවස ප්‍රබෝධමත්ව බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන්ට ආරම්භන්න පුළුවන් වෙන්නේ? නිච්ඡං ධම්මගතා සති. ඔවුන් නිතරම ධර්මයෙහි තමන්ගේ සිත පිහිටුවාගෙන ඉන්න නිසා, ධර්මය සිහි කරන නිසා ඔවුන්ට ප්‍රබෝධමත්ව බොහොම සතුටින් දවස ආරම්භන්න පුළුවන්. ඒ වගේම බුදුරජාණන් වහන්සේ දේශනා කරන නිච්ඡං බුද්ධගතා සති. බුදුරජාණන් වහන්සේ ගැන සිහි කරන නිසා ඔවුන්ට දවස ප්‍රබෝධමත්ව ආරම්භන්න පුළුවන්. සංඝයා ගැන සිහි කරන නිසා ඔවුන්ට දවස ප්‍රබෝධමත්ව ආරම්භන්න පුළුවන්. එහෙනම් පින්වතුනි, බෞද්ධයෙකුට එහෙමත් නැත්නම් බුදුරජාණන් වහන්සේව හදවතින්ම සරණ ගිහිලා උන්වහන්සේගේ ධර්මයේ පුරුදු කරන කෙනෙකුට දවස ප්‍රබෝධමත්ව ආරම්භන්න පුළුවන්. හැබැයි බොහෝ වෙලාවට අපි දවස ආරම්භන්නේ ප්‍රබෝධමත්වද නැහැ නේද? නිින්දෙන් ඇහැරලා S2 අරිනකොටම අපිට තියෙන්නේ, අපිට අහන්න දකින්න ලැබෙන්නේ තරහ යන දේවල්, ඉරිසියාව ඇති කරන දේවල්, හිත අවුස්සන දේවල්, රාගය ඇති කරන දේවල්. මේවා නෙමෙයිද අද කාලේ අපිට අහන්න දකින්න ලැබෙන්නේ? මේවා තමයි. හැබැයි පින්වතුනි, අපිට මේ දේවල් නවත්තන්න බෑ. අපිට සිද්ධ වෙන සිදුවීම්, අපිට ලැබෙන අත්දැකීම් කියන දේවල් අපිට බලෙන් නවත්තන්න බෑ. අපි ඒ අත්දැකීම් අතරේ අපි පුරුදු කරගන්න ඕනේ අපේ හිත වෙනස් කරගන්නේ නැතුව, අපේ ආධ්‍යාත්මික දියුණුව පිරිහෙන්න දෙන්නේ නැතුව අපි තියාගන්නයි අපි දැනගන්න ඕනේ. එතකොට යම් කිසි කෙනෙකුට ධර්මයේ සිහි කරන්න පුළුවන් නම්
යම් මොහොතක ඒ කෙනාගේ ජීවිතයේ සැනසille ඔහුට ජීවත් වෙන්න පුළුවන්කම ලැබෙනවා. උදේම නැගිටලා බණපදයක් අහන්න ලැබෙනවා කියන එක කොච්චර හිතට සැනසීම ලැබෙන දෙයක්ද? උදේම නැගිටලා හිත නිවෙන දෙයක් අහන්න ලැබෙන එක කොච්චර සැනසීමට දෙයක්ද? උදේම නැගිටලා මේ ජීවිතයේ යථාර්ථය ගැන, මේ ජීවිතයේ සැබෑ ස්වභාවය ගැන අහන්න ලැබෙන එක කොච්චර වාසනාවක්ද? ඒ නිසා පින්වතුනි අපි හැමෝම බොහොම වාසනාවන්තයි. මේ හැම දෙයක්ම අපිට ලැබෙනවා. ඒ ලැබිච්ච අවස්ථාවේ අපි ප්‍රයෝජන ගන්න ඕනේ. මොකද ජීවිතය කියලා කියන දේ සුළු මොහොතකින් නැති වෙලා යන්න පුළුවන් දෙයක්. එළඹෙන ඊළඟ මොහොතේ ඔබ වෙන්න පුළුවන්, මම වෙන්න පුළුවන්, මරණයටපත් වෙන්න පුළුවන්. තේරුණාද? ඒ නිසා මේ ලැබිච්ච අස්තීර බොහොම කෙටි ජීවිතේ හොඳට මතක තියාගන්න අපි ගොඩක් කල් ජීවත් වෙන්නේ. දැන් අපේ අම්මලා තාත්තලා අවුරුදු 60 ගාණක් 70 ගාණකින් ඔවුන් මරණයටපත් වෙන්නේ. එන්න ආයුෂ පිරිහෙනවා මිසක් ආයුෂ දියුණු වෙන්නේ නැහැ, වර්ධනය වෙන්නේ නැහැ. ආයුෂ පිරිහෙන එක වෙන්නේ. අපි අවුරුදු 60කින් 65කින් මැරලා යයි. ඉදිරියට එන පරම්පරාවල් ඊටත් වඩා අඩුවෙන් මේ ලෝකෙන් සමුගන්නවා. එන්න අපිට මේ ලෝකේ ජීවත් වෙන්න තියෙන කාලය අඩු වෙනවා. මේක ගැන සිහි කරන කෙනා, මේක හදවතටම දැනෙන කෙනා තමන්ගේ ජීවිතයේ ධර්මයේ යොදවනවා. තමන්ගේ හිත තමන් රැක ගන්නවා. අයාලේ යන්න ඉඩ දෙන්නේ නැහැ. මේ ලැබිච්ච අවස්ථාවෙන් ප්‍රයෝජනෙ ගන්නවා. ඒ නිසා පින්වතුනි ජීවිතේ අපිට ලැබෙන අත්දැකීම් කියන දේවල් අපිට වෙනස් කරන්න බෑ. වෙනස් කරන්න පුළුවන් දේ තමයි ඒ අත්දැකීම් වලට අපි දෙන ප්‍රතිචාරය. ඒ අත්දැකීම් එක්ක අපි ගනුදෙනු කරන්නේ කොහොමද? ඒ අත්දැකීම් එක්ක අපි කටයුතු කරන්නේ කොහොමද? අපේ හිතේ ඇති වෙන අදහස් මොනවාද කියන එක තමයි අපිට පාලනය කරන්න පුළුවන් දේ. දුකක් කරදරයක් ආපුවම අපේ හිත කඩාගෙන වැටිලා අඬා ජීවිතය අසාර්ථක කර ගන්නවට වඩා හරියට ධර්මයේ පුරුදු කරන කෙනෙකුට අවස්ථාව ලැබෙනවා පින්වතුනි. දුක් කරදරයක් ජීවිතයට ආපුවාම ඒ කරදරය තුලින්, ඒ ප්‍රශ්නය තුලින් ඔහුට පුළුවන් ධර්මය දකින්න. තේරුණාද? ඒ කරදරේ, ඒ ප්‍රශ්නය තුලින් මොකද්ද පුළුවන්? ධර්මය දකින්න පුළුවන්. තේරුණාද? එතකොට පින්වතුනි කරදරයක් ආපුවාම, දුකක් ආපුවාම බුදුරජාණන් වහන්සේ සරණ ගියපු ශ්‍රාවකයෙක් විදිහට අපි දැනගන්න ඕනේ මේ දේවල් වලට මුහුණ දෙන්නේ කොයි විදිහටද කියලා. තේරුණාද? මේ හැම දෙයකටම මුහුණ දෙන ක්‍රමයක් ධර්මයේ තුල තියෙනවා. අන්න ඒක ඉගෙනගත්තු දවසට අපිට බොහොම සැනසෙල්ලේ සතුටින් ජීවිතය ගත කරන්න පුළුවන්. කරදරයක් නැතුව. ඒ නිසා පින්වතුනි අද අපි ශ්‍රවණය කරන්න සූදානම් වෙන්නේ බොහොම සුන්දර සූත්‍ර දේශනාවක්. මේ සූත්‍ර දේශනාව අපේ ජීවිතයට පුදුම වැදගත්. මේ සූත්‍ර දේශනාවේ තියෙන කරුණු වලට අනුව අපි අපේ ජීවිතේ හැඩගස්සව ගන්නවා නම් අපිට බොහෝ මේ ජීවිතේ ප්‍රශ්න, කරදර කියන දේවල් වලට සාර්ථකව මුහුණ දෙන්න අවස්ථාව ලැබෙනවා. මේ සූත්‍ර දේශනාවේ නම තමයි සල්ල සූත්‍රය. සල්ල කියලා කියන්නේ උලට. තේරුණාද? එතකොට උල ගැන වදාළ දේශනාව. බුදුරජාණන් වහන්සේ භික්ෂුන් වහන්සේලා ආමන්ත්‍රණය කරලා මෙන්න මෙහෙම කියනවා. කොහොමද දේශනා කරනවා? අස්සුතවා භික්කවේ පුතුජනෝ සුඛම්පි වේදනං වේදියති. අස්සුතවා භික්කවේ පුතුජනෝ සුඛම්පි වේදනං වේදියති. අස්සුතවා පුතුජනෝ කියලා කියන්නේ අශෘතවත් පෘථග්ජනයා. කවුද අශෘතවත් පෘථග්ජනයා කියලා කියන්නේ? ඔන්න බුදුරජාණන් වහන්සේ අශෘතවත් පෘථග්ජනයාව තෝරනවා. අශෘතවත් පෘථග්ජනයාගේ ලක්ෂණය තමයි අරියානං අදස්සාවි. ආර්යයන් වහන්සේලාව හඳුනන්නේ නැහැ. කවුද ආර්යයන් වහන්සේලා කියන්නේ? බුදුරජාණන් වහන්සේගේ ධර්මය පුරුදු කරන සත්පුරුෂ කල්යාණ මිත්‍රයෝ හඳුනන්නේ නැහැ. මේ ලෝකේ ඉන්නවා සත්පුරුෂයෝ කියලා කොටසක්. සත්පුරුෂයා කියලා කියන්නේ
යහපත් ගුණධර්ම වලින් යුක්ත බුදුරජාණන් වහන්සේගේ ධර්මය සිහි කරන ධර්මයේ හැසිරෙන පුද්ගලයාට කියනවා සත්පුරුෂයා කියලා. එතකොට මේ ලෝකේ ස්වභාවය තමයි අසත්පුරුෂයෙකුට අසත්පුරුෂයෙක්ව හඳුන ගන්නත් බෑ. ඒ වගේම තමයි අසත්පුරුෂයාට සත්පුරුෂයා හඳුන ගන්නත් බෑ. එතකොට අසෘතවත් පෘථග්ජනයාගේ ස්වභාවය මොකද්ද? අරියාණං අදස්සාවි. ආර්යයන් වහන්සේලාව හඳුනන්නේ නැහැ. අරිය ධම්මස්ස අකෝවිදෝ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල දක්ෂ නැහැ ඔහු. කෝවිද කියලා කියන්නේ දක්ෂයි, අකෝවිද කියලා කියන්නේ අදක්ෂයි. අරිය ධම්මස්ස අකෝවිදෝ. බුදුරජාණන් වහන්සේගේ ධහම තුල ඔහු දක්ෂ නැහැ. දක්ෂව ඔහු ධර්මයේ පුරුදු කරන්න ඔහු මහසියක් ගන්න නැහැ. දැන් අපි අතරත් ඕන තරම් මේ වගේ මිනිස්සු ඉන්නවනේ නේ. බණ අහනවා, සීල් ගන්නවා, දානෙත් දෙනවා. හැබැයි ධර්මයේ හැසිරෙන්න දක්ෂතාවයක් නැහැ. නේද? හැමදාම බණ අහනවා. නේද? උදේ 8 බණත් අහනවා. නේද? දවල් 12 බණත් අහනවා. රෑ 10 බණත් අහනවා. හැමදාම බණ අහනවා. නිදා ගන්න කලිනුත් බණ අහනවා. හැබැයි ධර්මයේ හැසිරෙන්න ඕමනාවක් ඉන්නේ නැහැ. පින්වතුනි හොඳට මතක තියාගන්න. ධර්මයේ කියන දේ ඇසීම් මාත්‍රයකින් ඉවර වෙන දෙයක් නෙමෙයි. තේරුණාද? ධර්මයේ කියන එක ඇසීම් මාත්‍රයකින් අවබෝධ වෙන්නේ නැහැ. ධර්මයේ කියන එක අවබෝධ වෙන්නේ ඔන්න බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ කියන එක අවබෝධ වෙන ක්‍රියාපටිපාටි කොහොමද? සුතා ඉස්සෙල්ලා බණ අහන්න ඕනේ. ධර්මයේ අහන්න ඕනේ. එක්ක කියවන්න. සුතා. ඊළඟ කොටස මොකක්ද? දතා. ඒක ධාරණය කරගන්න ඕනේ. අසූ දහම ධාරණය කරගන්න ඕනේ. සුතා දතා වචසා ಪರಿචිතා. වචනයෙන් හොඳට හුරු පුරුදු කරන්න ඕනේ ඒක. තේරුණාද? වචනයෙන් ඒ කියන්නේ ඒ අහපු දහම් කාරණාව තව කෙනෙකුට පැහැදිලි කරලා දෙන්න පුළුවන් මට්ටමට තමන්ගේ වචන වලින් හුරු පුරුදු කරගන්න ඕනේ. යමෙකුට යමක් දහම් කාරණාව පැහැදිලි කරනකොට තියෙන වටිනාකම තමයි හොඳට මතක තියාගන්න. අපි ඒ කෙනාට පැහැදිලි කරන්නේ ඒ යම්කිසි දහම් කාරණාවක් වේවා ඒක පැහැදිලි කරන්නේ ඒ දහම් කාරණාව අපේ හිතෙන් විමස මතක තියාගත් අහලා මතක තියාගත්තු ධර්ම කාරණාව හිතෙන් විමසනවා. එහෙම විමස යම්කිසි කෙනෙකුට පැහැදිලි කරනවා නම් වචනයෙන් පුරුදු කරගන්නවා නම් තව තවත් මේ දහම් කාරණා පැහැදිලි වෙන්න පටන් ගන්නවා. තව තවත් ඔබට ගැඹුරට මේ දහම් කාරණාව ගවේෂණය කරන්න අවස්ථාව උදා වෙනවා. වචසා ಪರಿචිතා මනසානුපෙක්ඛිතා. ඊට පස්සේ මොකද කරන්න ඕනේ? හොඳට නුවණින් විමසන්න ඕනේ. මනසින් හොඳට විමසන්න ඕනේ. මොකද්ද අනිත්‍යයි කියලා කියන්නේ? මොකද්ද දුකයි කියලා කියන්නේ? මොකද්ද අනාත්මයි කියලා කියන්නේ? ඇයි මේ ඇහැ කියන දේ අනිත්‍ය වෙන්නේ? මොන හේතුවක් නිසාද මේ ඇහැ කියන එක හටගන්නේ? මේ වගේ විමසන්න ඕනේ. ඊළඟට මොකද්ද? මේ විමසනකොට සිද්ධ වෙන දේ මොකද්ද? දිට්ඨිය අසුප්පටිවිද්දා. ධර්මයේ පිළිබඳව මේ ධර්මයේ පිළිබඳව ඔබගේ තියෙන දෘෂ්ටිය පැහැදිලි වෙනවා. ධර්ම ශ්‍රවණයෙන්, දරා ගැනීමෙන්, වචනයෙන් පුරුදු කිරීමෙන්, මනසින් මෙනෙහි කිරීමෙන් ඔබට ලැබෙන දේ මොකද්ද? ඔබට මේ දහම් කාරණා පිළිබඳ පැහැදිලි, පිරිසිදු, නිර්වුල් අවබෝධයක් ලැබෙනවා. තේරුණාද? එතකොට එහෙනම් බණ ඇහුවා කියලා ධර්මය අවබෝධ වෙන්නේ නැහැ. බණ පොත කියවුවා කියලා ධර්මය අවබෝධ වෙන්නේ නැහැ. මෙතනින් මෙතෙන්ට එන්න ඕනේ. පොතෙන් හදවතට ජීවිතයට එන්න ඕනේ ධර්මය කියන දේ. එහෙම නැති වුණොත් මොකද වෙන්නේ? පොත් ටික රාක්කේ තියෙයි. කියවලත් තියෙයි. නේද? බණ ටික තමන් බලන YouTube එකේ වේවා කොහේ හරි වේවා එතන තියෙයි. හැබැයි ඔබ වෙන තැනක ඉන්නේ. ධර්මයයි ඔබයි දෙකක් වෙනවා. හැබැයි ධර්මයයි ඔබයි දෙකක් වුණොත් අපිට කවදාවත් මේ ධර්මයේ ප්‍රයෝජනෙ ගන්න වෙන්නේ නැහැ. ධර්මයේ කියන දේ තියෙන්න ඕනේ තමන්ගේ හදවතේ, තමන්ගේ ජීවිතය ඇතුලේ. තමන් කරන ක්‍රියාවල, තමන් කතා කරන වචනවල, තමන් හිතන සිතුවිලිවල, තමන් දරන අදහස් තුළ.
ඒ තුළ තමයි දහම තිබිය යුත්තේ. එහෙනම් මේ දේ පුරුදු කරන්න නැතුව මේක කිසිම වටිනාකමක් අපිට ලැබෙන්නේ නැහැ. අරිය ධම්මසා කෝවිදෝ, අරිය ආර්ය ධර්මයේ දක්ෂ නැහැ වූ, දක්ෂව හික්මෙන්නේ නැහැ. ඊළඟට අරිය ධම්මේ අවිනීතෝ, ඔහු ආර්ය ධර්මයේ හික්මෙන්නේ නැහැ, ආසාවක් නැහැ, උවමනාවක් නැහැ ධර්මයේ හැසිරෙන්න. ඔන්න මේ කෙනාට කියනවා අශෘතවත් පෘථග්ජනය කියලා. එහෙම බලනකොට පින්වතුනි මේ ලෝකේ ඉන්න බහුතරයක්, අපි අතර අපිත් ඇතුළෝ වෙන්න පුළුවන් බහුතරයක් ඉන්නේ මෙන්න මේ කොටසේ අය. තේරෙනවද? එතකොට ඔන්න අශෘත පෘථග්ජනයාගේ ස්වභාවය. මොකද්ද අශෘත පෘථග්ජනයට ලැබෙන්නේ? සුඛම්පි වේදනං වේදියති. සැප විඳීමත් ලැබෙනවා. දැන් බුදුරජාණන් වහන්සේ අහනවා. පින්වත් මහණෙනි, අශෘත පෘථග්ජනයට සැප විඳීමත් ලැබෙනවා. ඊළඟට මේ ලෝකේ ලැබෙන දෙයක් තමයි දුක් විඳීම කියන එක. දුක්ඛම්පි වේදනං වේදියති. ඊළඟට අදුක්ඛම සුඛම්පි වේදනං වේදියති. සැප දුක් රහිත විඳීමත් ලැබෙනවා. නේද? අපි දැන් සාමාන්‍ය ජීවිතයේ ගත කරනකොට අපිට බහුලව ලැබෙන්නේ මොකද්ද? මෙන්න මේ සැප දුක් රහිත විඳීම. නේද? අපි එච්චර සමහර සාමාන්‍ය දිනදා ජීවිතයේ ලැබෙන විඳීම් ඒවා සැප දුක් රහිත විඳීම්. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔන්න ඒ මිනිසයන්ට ලැබෙන ප්‍රධාන විඳීම් තුන. මොනවද? සැප විඳීමත්, දුක් විඳීමත්, සැප දුක් රහිත විඳීමත්. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සුතවා භික්කවේ අරිය ශාවකෝ සුඛම්පි වේදනං වේදියති. ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයාටත් සැප විඳීම ලැබෙනවා. දුක් විඳීමත් ලැබෙනවා. සැප දුක් රහිත විඳීමත් ලැබෙනවා. ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයා කියලා කියන්නේ පින්වතුනි, ඔන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මොකද්ද? අරියාණං දස්සාවි. ආර්යයන් වහන්සේලාව හඳුනනවා, දකින්නවා ඔහු. අන්න සත්පුරුෂයෙකුට පුළුවන් සත්පුරුෂයාව හඳුනා ගන්න. සත්පුරුෂයෙකුට පුළුවන් අසත්පුරුෂයාව හඳුනා ගන්න. එහෙනම් ඔහු සත්පුරුෂයෙක්. ශ්‍රතවත් ආර්ය ශ්‍රාවකයා කියලා කියන්නේ සත්පුරුෂයෙක්. සත්පුරුෂයාට සත්පුරුෂයාව හඳුනා ගන්න පුළුවන්. අරියාණං දස්සාවි. අරිය ධම්මස්ස කෝවිදෝ. ආර්ය ධර්මයේ ඔහු උවමනාවෙන් උනන්දුවෙන් බොහොම දක්ෂව හැසිරෙනවා. ධර්මයේ ඔස්සේ මේ ජීවිතය දකිනවා. ඔහු ඒ ධර්මයේ කල්පනා කරනවා. ආර්ය ධම්මේ සුවිනීතෝ. ආර්ය ධර්මයේ හොඳට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ තුල හොඳට හික්මෙනවා. එතකොට මෙයා තමයි ශ්‍රතවත් ආර්ය ශ්‍රාවකයා. ශ්‍රතවත් ආර්ය ශ්‍රාවකයාටත් මොකද ලැබෙන්නේ? සුඛම්පි වේදනං වේදියති. සැප විඳීමත් ලැබෙනවා. දුක්ඛම්පි වේදනං වේදියති. දුක් විඳීමත් ලැබෙනවා. අදුක්ඛම සුඛම්පි වේදනං වේදියති. සැප දුක් රහිත විඳීමත් ලැබෙනවා. ඔන්න විඳීම් තුන. දැන් මේ විඳීම් තුන පින්වතුනි අපි හැමෝටම පොදු දෙයක්. නේද? බාල මහලු වැඩි හිටි ගෑනු පිරිමි ભેදයකින් තොර අපි හැමෝටම මේ විඳීම් තුන එකසේ ලැබෙනවා. සැප දුක් රහිත විඳීම් ටික. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරන හැබැයි මේ දෙන්නගේ වෙනසක් තියෙනවා. ශ්‍රෘතවත් ආර්ය ශ්‍රාවකයාගේ අශ්‍රෘතවත් පෘථග්ජනයාගේ වෙනසක් තියෙනවා. අන්න ඒ වෙනස මොකද්ද කියලා බුදුරජාණන් වහන්සේ ස්වාමීන් වහන්සේලාගෙන් ඇහුවා. මොකද්ද? ශ්‍රෘතවත් ආර්ය ශ්‍රාවකයාට මේ සැප දුක් රහිත විඳීම් ලැබෙනකොටත් අශ්‍රෘතවත් පෘථග්ජනයාට සැප දුක් රහිත විඳීම් ලැබෙනකොටත් මේ දෙන්නාගේ තියෙන වෙනස මොකද්ද කියලා බුදුරජාණන් වහන්සේ ඇහුවා. එතකොට ස්වාමීන් වහන්සේලා පිළිතුරු දෙනවා කොහොමද? භගවන් මූලකානෝ භන්තේ ධම්මා භගවන් නෙත්තිකා භගවන් පටිසරණ. ස්වාමීනි මේ ධර්මයේ තිබෙන්නේ භාග්‍යවතුන් වහන්සේව මුල් කරගෙන භගවන් මූලකානෝ භන්ති. මොකද භාග්‍යවතුන් වහන්සේ තමයි මේ ධර්මයේ ඉස්මතු කරලා පෙන්වුවේ මේ ලෝකෙට. පින්වතුනි ඇත්තට මේ ධර්මය කියලා කියන්නේ ලෝකේ තියෙන යථාර්ථය. මේ යථාර්ථය කියන දේ බුදුරජාණන් වහන්සේ පහළ වුණත් නැතත් මේ ලෝකේ තියෙන දෙයක්. ඒක බුදුරජාණන් වහන්සේ හරි ලස්සනට දේශනා කරන මෙන්න මෙහෙම. කොහොමද? ජාතිපච්චයා භික්ඛවේ ජරා මරණං
උප්පාදාවා තථාගතානං අනුප්පාදාවා තථාගතානං ඨිතාවසා ධාතු ධම්මා ඨිතතා ධම්ම නියාමතා. මොකද්ද? ජාතිපච්චය භික්ඛවේ ජරා මරණ. ඉපදීම නිසා ජරා මරණ හට ගන්නවා කියන දේ. උප්පාදාවා තථාගතානං. තථාගතයන් වහන්සේ නමක් පහළ වූයේ වේවා. අනුප්පාදාවා තථාගතාන. තථාගතයන් වහන්සේ නමක් පහළ නොවූයේ වේවා. ඨිතාවසා ධාතු. ඒක මේ ලෝකේ තියෙන ස්වභාවයක්. මේ ලෝකේ පිහිටා තිබෙන ස්වභාවයක්. ධම්මඨිතතා ඒක පිහිටපු ධර්මතාවයක්. ධම්ම නියාමතා ඒක අනිවාර්යෙන් මේ ලෝකේ සිද්ධ වෙන නියමයක්. හැබැයි බුදුරජාණන් වහන්සේලා මොකද්ද මේකට මේ ධර්මතාවයට මොකද්ද කරන්නේ? මේ ධර්මතාවය වැහිලා තියෙන්නේ. බුදුරජාණන් වහන්සේලා මොකද්ද කරන්නේ? මේ ධර්මයේ ඉස්මතු කරලා පෙන්නනවා. මෙන්න යථාර්ථය. මෙන්න මේ නිසයි ඔබ ඉපදෙන්නේ. මෙන්න මේ නිසයි ඔබ ලෙඩ වෙන්නේ. මෙන්න මේ නිසයි මේ ජීවිතේ දුක හටගන්නේ. මෙන්න මේකයි හේතුව. මේ හේතුව නැති කරන්න පුළුවන්. මේ හේතුව නැති කරොත් මේ දුක නැති වෙනවා. බුදුරජාණන් වහන්සේලා තමයි ඒකට මාර්ගය පෙන්වන්නේ. එහෙනම් චතුරාර්ය සත්‍ය ධර්මයේ පළවෙනි ආර්ය සත්‍ය ධර්මය කියන දේ මේ ලෝකේ සාමාන්‍යයෙන් පවතින දෙයක්. තේරුණාද? දෙවෙනි ආර්ය සත්‍යයත් මේ ලෝකේ පවතින දෙයක්. බුදුරජාණන් වහන්සේ නමකගේ උදව්වෙන් තමයි ලෝකයා දැනගන්නේ තුන්වෙනි ආර්ය සත්‍යය. මොකද්ද? මේක නිරුද්ධ කරන්න පුළුවන්. මේ දුක නිරුද්ධ කරන්න පුළුවන් කියන එක. බුදුරජාණන් වහන්සේගේ උදව්වෙන් තමයි මේ ලෝකයට ඉස්මතු වෙන්නේ ආර්ය ශ්‍රාංගික මාර්ගය කියන එක. දුක්ඛ නිරෝධගාමිනී පටිපදාව කියන එක. එතකොට භාග්‍යවතුන් වහන්සේ මුල් කරගෙන තමයි මේ ධහම පවතින්නේ. භගවන් නෙත්තිකහ භාග්‍යවතුන් වහන්සේව නේත්‍රය කරගෙන තියෙන්නේ. භගවන් පටිසරණ භාග්‍යවතුන් වහන්සේව පිළිසරණ කරගෙන තියෙන්නේ. සාදුවත භන්තේ භගවන්තං යේව පටිභාතවේ තස්ස භාසිතස්ස අත්තෝ. භාග්‍යවතුන් වහන්සේටම මේ කරුණේ අර්ථය වැටහෙනසේක්වා. භගවතෝ සුත්වා භික්ඛූදාරෙස්සන්ති. භාග්‍යවතුන් වහන්සේගෙන් අහගෙන අපි දරා ගන්නම්. තේනහි භික්ඛවේ සුනාත. ඔන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. එහෙනම් පින්වත් මහණෙනි හොඳට අහගන්න. ඔන්න බුදුරජාණන් වහන්සේ බොහෝ දේශනාවල මුලදී දෙන අවවාදය මොකද්ද? තේනහි භික්ඛවේ සුනාත. එහෙනම් පින්වත් මහණෙනි හොඳට අහගන්න. හොඳට අහගෙන ඉන්නකොට හොඳට අහගන්නවා කියන්නේ කන් යොමාගෙන උවමනාවෙන් කැමැත්තෙන් මේක අහන්න ඕනේ. පින්වතුනි බණ අහන එක බණ අහන්න ඕනේ උවමනාවක් පිට. උවමනාවක් නැතුව බණ අහනකොට වෙන්නේ මොකද? ඒ කියන කාරණා ඒ වෙලාවට මතක හිටී ජීවිතයට ගැලපෙන්නේ නැහැ. ජීවිතය ඇතුළට යන්නේ නැහැ. ඒක හරියට මේ වගේ. දැන් හිතමුකෝ දැන් බණකට කාට හරි ආරාධනා ස්වාමීන් වහන්සේ නමකට බණකට ආරාධනා කරපම මොන බණ අහන්න මිනිස්සු එනවා. බණ අහන්න මිනිස්සු එන්නේ ජීවිතේට යම්කිසි දෙයක් එකතු කරගන්න අදහසින් නෙමෙයි. බහුතරයක් හැමෝම නෙමෙයි බහුතරයක්. සමහර අය ඉන්නවා බොහොම උවමනාවෙන් ධර්මය අහන. උවමනාවක් පිට නෙමෙයි එන්නේ. උවමනාවක් නැතුව ආපුවාම තියෙන ස්වභාවය මොකද්ද? දැන් සාමාන්‍යයෙන් අපි ඉගෙන ගන්නකොට අපි ආස නැති විෂයක් අපි ඉගෙන ගන්නවා කියලා හිතන්නකො. තේරුණාද? ඔන්න හිතුව කෙනෙකුට ගණන් අමාරුයි. ගණන් වලට ඒ කෙනා ආස නැහැ. ගණන් හදන්න. එතකොට ඒ කෙනා ඒක උවමනාවෙන් ආසාවෙන් උනන්දුවෙන් ඉගෙන ගන්නවද? නැහැ. ඇයි? ඒකට උවමනාවක් නැති නිසා. හැබැයි අපි කැමැතිම විෂය අපි ඉගෙන ගන්නකොට අපි උනන්දුවෙන් ආසාවෙන් බොහොම කැපවීමෙන් ඉගෙන ගන්නවා. එතකොට ධර්මය අහනකොටත් මෙන්න මේ උනන්දු ආසාව තියෙන්න ඕනේ. ඒක හදවතින් එන්න ඕන දෙයක්. ඒක කාටවත් ඇති කරන්න බෑ. තේරෙනවද? උනන්දු ආසාව කියන දේ ඇති කරන්න බෑ. ඒක තමන් තුළින් ඇති කරගන්න ඕන දෙයක්. එතකොට ඔන්න එහෙනම් හොඳින් අහන්න ඕන උවමනාවෙන්. සාදුකං මනසිකරවත හොඳට මෙනෙහි කරන්න ඕන. භාසිස්සාමිත එහෙනම් මම කියලා දෙන්නම් කියලා ඔන්න බුදුරජාණන් වහන්සේ දේශනා කළා. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා කොහොමද? මෙන්න මෙහෙම.
අස්සතවා භික්කවේ පුතුජනෝ දුක්ඛාය වේදනාය පුට්ඨෝ සමානෝ සෝචති කිලමති පරිදේවති. ඔන්න අශ්‍රතවත් පෘථග්ජනයට ඔන්න දුක් විඳීම ලැබෙනවා. ලැබුණාම මොකද වෙන්නේ? ඔන්න ශෝක කරනවා, ඊළඟට කලන්තේ දානවා, ඊළඟට වැළපෙනවා, ඊළඟට සිහි මුලා බවට පත් වෙනවා. පපුවේ අත් ගහනවා, සිහි මුලා බවට පත් වෙනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සෝ ද්වේ වේදනා වේදියති. ඔහු වේදනා දෙකක් විඳිනවා. මොකද්ද? කායිකංච චේතසිකංච. කායික වේදනාවත් විඳිනවා, ඊළඟට මානසික වේදනාවත් විඳිනවා. දුක් විඳීමක් ලැබුණාම මොකද වෙන්නේ? ශෝක කරනවා නම්, පපුවේ අත් ගහනවා නම්, ඊළඟට වැළපෙනවා නම්, ඊළඟට සිහි මුලාවට බවට පත් වෙන ඔහු විඳීම් දෙකක් විඳිනවා. මොනවද? කායික දුක් විඳීමත් විඳිනවා, මානසික දුක් විඳීමත් විඳිනවා. දැන් ඔහොම නැද්ද අපේ ජීවිතේ? අපේ ජීවිතේ ඔහොම තියෙනවා. හිතන්න ඔබ ආදරය කරන බොහොම ළඟින් ඉන්න කෙනෙක් මරණයටපත් වෙනවා. දැන් මොකද වෙන්නේ? මලගෙවල් වලට ගිහිල්ලා තියෙනව නේද? මලගෙවල් වල හොඳටම දකින්න පුළුවන් දෙයක් තමයි මොකද? සෝචති කිලමති පරිදේවේති උත්තරාලින් කන්දති සම්මෝහං ආපජ්ජති. ඔය ඔක්කොම ටික තියෙනවා. ශෝක කරනවා නේද? කාලාන්තේ දාලා වැටෙනවනේ. දැන් සාමාන්‍යයෙන් මිනි පෙට්ටිය මිනි වලට ගිහිල්ලා වල්ලන්න හදනකොට සාමාන්‍යයෙන් ගොඩාක් අය කලාන්තේ දාලා වැටෙනවා නේ. ඊළඟට පරිදේවේති වැළපෙනවා. අනේ මාව දාලා යන්න එපා. මෙහෙම කියලා වැළපෙනවා. තේරුණාද? ඊළඟට උත්තරාලින් කන්දති පපුවේ අත් ගහ අඬනවා. සිහි මුලා බවට පත් වෙන සමහරුන්ට සිහි නැති වෙනවා. ඊළඟට පිස්සුවෙන් දොඩවනවා. එතකොට මොකද වෙන්නේ? කායිකවත් ඒක න දුක් විඳිනවා. මේක කයට දුකක්. දැන් සාමාන්‍යයෙන් අපි ශෝක කරනකොට, අපි දුකෙන් ඉන්නකොට පින්වතුනි, අපේ ශරීරයටත් ඒක වේදනාවක් ලොකු. මානසිකවත් දුක් විඳිනවා, ශාරීරිකවත් දුක් විඳිනවා. ඒක හරියට මේ වගේ බුදුරජාණන් වහන්සේ දේශනා කරා සීතාපි භික්කවේ පුරිසං සල්ලේන විජ්ජෙය්‍යුම්. පින්වත් මහණෙනි, මේ පුරුෂයෙක් ඉන්නවා, ඒ කෙනාට මොකද කරන්නේ? උලකින් අනිනවා. එක උලකින් අනිනවා. ඇඟ පසාරු කරගෙන යන්න. තමේනං ဒ ුතියේන සල්ලේන අනුවේදං විජ්ජෙය්‍යුම්. ඊළඟට මොකද කරන්නේ? තව උලක් අරගෙන ඒ උලෙනුත් අනිනවා. එවං කිසෝ භික්කවේ පුරිසෝ ද්වේ සල්ලේන වේදනා වේදියේත. ඔය විදිහට මොකද වෙන්නේ? උල් දෙකකින් අනපු වේදනාව ඔහුට දැනෙනවා. තේරුණාද? අන්න ඒ වගේ තමයි අශෘතවත් පෘථග්ජනයාට දුක් විඳීමක් ලැබුණාම, දුක් විඳීමක් ආපුවාම මොකද වෙන්නේ? ඒක ඉස්සරහා ඔහු ශෝක කරනවා, කලන්තේ දානවා, වැළපෙනවා, පපුවේ අත් ගහනවා, සිහි මුලා බවට පත් වෙනවා. ඒකෙන් මොකද වෙන්නේ? අර කායික වේදනාවත් මානසික වේදනාවත් කියන දෙකම විඳිනවා. එහෙම විඳිනකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තස්සා ඒව කෝපන දුක්ඛාය වේදනාය පුට්ඨෝ සමානෝ පටිඝවා හෝති. මොකද කරන්නේ? අර දුක් විඳීමත් එක්ක ඔහු මනසින් ගැටෙනවා. අර දුක් විඳීමත් එක්ක මනසින් ගැටෙනවා, තරහ එනවා. නේ? දැන් හිතන්න ඔන්න අපිව කවුරු හරි කෙනෙක් අපිට බොරු කරනවා. හරි, අපි විශ්වාසයෙන්, බොහොම ආදරයෙන් විශ්වාසයෙන් හිටපු කෙනෙක් අපිට බොරු කරනවා. බොරු කරපුවාම ඇති වෙන්නේ මොකද්ද? දුක් විඳීමක්. දුක් විඳීමක් ඇති වුණාට පස්සේ ඒ ගැන හිත හිතා ඉන්නකොට මොකද වෙන්නේ? ලොකු තරහක්, ද්වේෂයක් ඇති වෙනවා ඇතුලේ. අර දුක් විඳීමත් එක්ක අපි ගැටෙනවා. ගැටෙන්න හොඳට මතක තියාගන්න. ගැටෙන්න අපිටමයි වේදනාව වැඩි. තේරුණාද? අපි මේ තියෙන මේ දුක් විඳීම් වලට, මේ ලැබෙන ඒ අසාධාරණකම් වලට, ප්‍රශ්න වලට අපි ඒ දේවල් අල්ලාගෙන ඉන්න මොකද වෙන්නේ? අපිටමයි වේදනාව වැඩි. තේරුණාද? පටිඝවා හෝති. ඔන්න ගැටෙනවා. තමේනං දුක්ඛාය වේදනාය පටිඝවන්තං යෝ දුක්ඛාය වේදනාය පටිඝානුසයෝ අනුසේති. ඔන්න අර දුක් විඳීමත් එක්ක ගැටි ඉන්නකොට
හිතේ පටිඝානුසය ඇති වෙනවා. හිතේ තියෙන පටිඝානුසය කියලා එකක්. අනුසය කියලා කියන්නේ බොහෝම සුළු වශයෙන් යට හැංගිලා තියෙන කෙලෙස් වලට කියනවා අනුසය කියලා. තේරෙනවද? මේවා හැමදෙස්සෙම ප්‍රකට වෙන්නේ නැහැ. මේවා තියෙන්නේ හරියට අර අලු යට ගිනි පුපුර වගේ. වෙලාව ආපුවාම ගානට පත්තු වෙලා ප්‍රකට වෙලා එනවා. පටිඝානුසය ඇති වෙන ඕන්න. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මෙහෙම ගැටුණාට පස්සේ මොකද වෙන්නේ? මේ කෙනා ප්‍රාර්ථනා කරනවා මේ තියෙන දුකෙන් මේ අපහසුතාවයෙන් නිදහස් වෙන්න. මම මේකෙන් ගැලවෙන්නේ කොහොමද කියලා. ගැලවෙන්න උත්සාහ කරනකොට මොකද කරන්නේ? සෝ දුක්ඛය වේදනාය පුට්ටෝ සමානෝ කාම සුඛං අභිනන්දති. අර දුක් විඳීමට ගැටිලා ඒකෙන් පීඩා විඳ ඉන්නකොට මොකද වෙන්නේ? මේකෙන් ගැලවෙන්න මෙයා කාම සැපේ පස්සේ දුවන්න පටන් ගන්නවා. තේරුණාද? දැන් අපේ හිතට යම් කිසි දුකක් ආපුවාම අපි මොකද කරන්නේ? ඒක එක එක්කෙනාට වෙනස්. සමහරු ඔන්න පොතක් කියවනවා. නේද? සමහරු කොහරි ඇවිදින්න යනවා, ලස්සන තැන් බලන්න යනවා. හැමදේම අමතක වෙන්න කියලා. නේ? සමහරු හොඳට බොනවා. නේ? ඔක්කොම අමතක වෙන්න කියලා බොන්නේ නැද්ද මිනිස්සු? නේද? අද කාලේ මිනිස්සු සතුටටත් බොනවා, දුකටත් බොනවා. නේද? ඊළඟට පඩි හම්බුණා කියලා ඒකටත් බොනවා. ඊළඟට අවුරුද්දට කියලාත් බොනවා. නත්තලට කියලාත් බොනවා. හැම කොහෙන් හරි බොන්න හේතුවක් හදා ගන්නවානේ. නේද? එතකොට මේ කාම සැපේ පස්සේ තමයි දුවන්නේ. දැන් ගොඩක් අය මොකද කරන්නේ? මේ ප්‍රශ්න ඔක්කොම අමතක වෙලා යන්න කියලා මං හොඳට බොනවා කියලා හිතලා බොනවා. නේද? හැබැයි ප්‍රශ්න කියන දේවල් එහෙම බීලා නතර කරන්න බෑ. මං අඳුරන කෙනෙක් හිටියා. ඒ කෙනාගේ ජීවිතේ බොහොම දුක්බර ජීවිතයක්. මේ කෙනා හරියට බොනවා. හැබැයි හරිම හොඳ හිතක් තියෙන කෙනෙක්. මං දවසක් එක්කගෙන ගිහිල්ලා ඇහුවා දැන් ඇයි ඔයා මේ බොන්නේ මේ විදිහට කියලා. ඊට පස්සේ කිව්වා ඉතින් මම දුකට මේ බොන්නේ කියලා. මං ඇහුවා ඊට පස්සේ දුකට බීවහම දුක නැති වෙනවද? ඔය ප්‍රශ්න නැති වෙනවද ඒ වෙලාවට කියලා. නෑ මේ ප්‍රශ්න අමතක වෙනවා කියලා. හැබැයි ඊට පස්සේ මං ඇහුවා දැන් බීලා වෙරි වුණාට පස්සේ වෙරි හින්දෙනවනේ. හැමදාම වෙරි තියන්නේ නෑනේ. වෙරි හින්දුණාට පස්සේ ආයෙ ප්‍රශ්න ටිකට මොකද වෙන්නේ? ආයෙ ප්‍රශ්න ටික මතක් වෙනවා. එහෙනම් කාම සැපේ පස්සේ දිව්වා කියලා මේ ප්‍රශ්න වලට විසඳුමක් ලැබෙන්නේ නැහැ පින්වතුනි. තේරුණාද? එතකොට ඔන්න කාම සුඛං අභිනන්දති. මේ කාම සැපේ පස්සේ දුවනවා. චිත්‍රපටියක් බලන්න යනවා, සින්දු අහනවා. මේවා කාම සැපේ. ඇයි එහෙම කාම සැපේ පස්සේ දුවන්නේ? ඔන්න බුදුරජාණන් වහන්සේ අහනවා ස්වාමීන් වහන්සේලාගෙන් ඇයි මෙහෙම කාම සැපේ පස්සේ දුවන්නේ? න භික්කවේ පජානාති අසුතවා පුතුජනෝ අඤ්ඤත්‍ර කාමසුඛාය වේදනා දුක්ඛාය වේදනා නිස්සරණං. කාම සැපේ සෙවීමෙන් තොරව වෙන කිසිදු ක්‍රමයක් දන්නේ නැහැ මේ දුක් වේදනාවෙන් ගැලවෙන්න අසෘතවත් පෘතජ්ජනයා. ඒක තමයි සත්‍ය. අසෘතවත් පෘතජ්ජනයා දන්න එකම ක්‍රමය තමයි දුක් විඳීමෙන් ගැලවෙන්නේ මොකද්ද? ඒ දුක් විඳීම වෙනුවට කාම සැපයක් වෙන සැපයක් හොයන එක. තේරුණාද? තස්ස කාම සුඛා අභිනන්දතෝ යෝ සුඛාය වේදනාය රාගානුසයෝ සෝ අනුසේති. අන්න බලන්න. ඔන්න කාම සැපේ පස්සේ දුවන්න පටන් ගත්තට පස්සේ මොකද වෙන්නේ? රාගානුසය ඇති වෙනවා. රාගය කියන එක අපේ හිතේ අපේ ජීවිතේ තැම්පත් වෙලා යට හැංගිලා තියෙන අනුසය ධර්ම තියෙනවා. ඒවා විස්මතු වෙලා එන්න පටන් ගන්නවා. රාගානුසයෝ අනුසේති. සෝ තාසං වේදනානං සමුදයංච අත්ථගමංච අස්සාදංච ආදීනවංච නිස්සරණංච යථා භූතං නප්පජානාති. ඔන්න ඔය විඳීමේ හට ගැනීම නැතිවීම කියන ඒවා නම් කවදාවත් මොහුට දකින්න ලැබෙන්නේ නැහැ. ඇයි? ඔහු යන්නේ වෙන පාරක. හරි පාරේ නොවේ යන්නේ. හරි පාරේ යනවනම් පින්වතුනි අපිට යන්න ඕනි තැනට අපිට යන්න පුළුවන්. හිතන්න මෙහෙම. ඔන්න ඔබගේ ගෙදර ඉඳන් ඔන්න කොළඹට එනවා. කොළඹට එනකොට ඔන්න ඔබ පාර දන්නේ නැහැ. ඔබ කෙනෙක්ගෙන් අහගන්නවා. අහගෙන මොකද කරන්නේ?
ඔබ කොළඹට යනවා. යනකොට ඔන්න ඔබ හරි පාරේ නෙමෙයි යන්නේ වැරදි පාරේ. වැරදි පාරේ කොච්චර වේගයෙන් කොච්චර හොඳට ගියත් කොච්චර හොඳ වාහනයක ගියත් වැරදි පාරේ නම් යන්නේ අපිට යන්න ඕන තැනට යන්න පුළුවන්ද? යන්න බෑ. හැබැයි ඔබ හරි පාරේ නම් යන්නේ ඔබ හෙමින් ගියත් පයින් ගියත් බඩගාගෙන ගියත් ඔබ කවදා හරි ඔබ යන්න ඕන තැනට යනවා. ඒ වගේ තමයි අසෘතව පෘතජ්ජනයා කියලා කියන්නේ පාර වරද්දගත්තු වාහනයක් වගේ. ඒක නා කොච්චර ඒ පැත්තේ ගියත් ප්‍රශ්නෙට විසඳුමක් ලැබෙන්නේ නැහැ. ආයෙමත් මේ ප්‍රශ්න ටික එනවා. තේරුණාද? ඒක හරියට මේ වගේ තුවාලෙකට ඔන්න දැන් හිතන්න අපේ ශරීරයේ දදයක් හැදිලා තියෙනවා. කුෂ්ඨයක් හැදිලා තියෙනවා කියලා. කුෂ්ඨයක් හැදිච්ච මිනිස්සයා මේ ගින්දර ළඟට ගියාම ගින්නක් ළඟට ගියාම මේ කුෂ්ඨය හැදිච්ච මිනිස්සයාට බොහොම සනීපයි මේ කුෂ්ඨය තැවෙනකොට. හැබැයි ඒ තවා ගන්න වෙලාවට විතරයි ඔහුට ඒ සැපය ලැබෙන්නේ. ආයෙත් ඒ ගින්න නිවිලා හෝ එතනින් ගියාට පස්සේ ආයෙත් අර කුෂ්ඨයේ තියෙන වේදනාව ලැබෙනවා. හැබැයි යම් කිසි කෙනෙක්ගේ කුෂ්ඨයට අදාළ බෙහෙත නොකඩවා කරනවා නම් ඒක සුව වෙලා යනවා. එතකොට ඒ කෙනාට ආයෙ දුක් විඳීමක් තියනවද? දුක් විඳීමක් නැහැ. ඇයි? කරන්න ඕන දේ කරලා තියෙන්නේ. එතකොට ඔන්න මේ හට ගැනීමත් නැතිවීමත් කියන දේ මෙන්න මේ අනිත්‍ය ස්වභාවය දකින්නේ නැහැ. මේකේ තියෙන යථාර්ථය දකින්නේ නැහැ. ඇයි මේ දුක් විඳීමක් හටගත්තේ? කුමක් නිසාද මේක මගේ ලෝකයට මේ ඇති වෙන්නේ කියලා ඔහු කල්පනා කරන්නේ නැහැ. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා තස්ස වේදනානං සමුදයං ච අත්තගමං ච අස්සාදං ච ආදීනවං ච නිසරණං ච යථා භූතං අප්පජානතෝ මේ වේදනාවේ හට ගැනීමත් නැතිවීමත් ඊළඟට මේ වේදනාවේ තියෙන ආදීනවයත් නිස්සරණයත් කියන දේවල් ගැන අවබෝධයක් නැති නිසා දකින්නේ නැති නිසා මොකද්ද වෙන්නේ? අදුක්ඛම සුඛාය වේදනාය අවිජ්ජානුසයෝසෝ අනුසේති. ඔන්න අවිද්‍යාව කියන අනුසේ ධර්මයක් හට ගන්නවා. තේරුණාද? ඇයි? මේකේ යථාර්ථය දකින්නේ නැහැ. දැන් විද්‍යාව කියලා කියන්නේ යථාර්ථය දැකීම කියන එක. අවිද්‍යාව කියලා කියන්නේ යථාර්ථය නොදැකීම කියන එක. දැන් මේ අපි ඉන්නේ අවිද්‍යාව තුල. තේරුණාද? අපි මේ ලෝකයේ තියෙන අපි ලෝකේ දකින රූප, ශබ්ද, ගන්ධ, රස, පහස මේ දේවල් වලට ඇලිලා මේ දේවල් ඇත්තයි කියලා හිතාගෙන ඉන්නේනේ. නමුත් ඔන්න හට ගැනීම නැතිවීම කියන එක දකින්නේ නැති නිසා, යථාර්ථය දකින්නේ නැති නිසා අවිද්‍යාව කියන එක හට ගන්නවා. ඊළඟට ඔන්න බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සෝ සුඛංච වේදනං වේදියේති සංයුත්තෝ නං වේදියේති. ඔහු සැප විඳීමක් විඳිනකොට ඒකත් එක්කත් එකතු වෙනවා. හිත බැඳෙනවා. ඒක අල්ල ගන්නවා. දුක්ඛංච වේදනං වේදියේති සංයුත්තෝ නං වේදියේති. නේද? දුක් විඳීමක් හටගත්තාම ඒකත් එක්කත් එකතු වෙනවා. දැන් හිතන්නකො ඔන්න සැප විඳීමක් ලැබිච්ච කාලයක් තියෙනවා. ඔන්න සතුටෙන් බොහොම සතුටෙන් ජීවිතේ නිකන් හරියට මගුල් සක්වලක් වගේ ජීවිතේ ගත කරන මිනිස්සු ඉන්නවනේ. එහෙම කාලවල අපේ ජීවිතේ තියෙන ප්‍රශ්න නැහැ. මේ කරදරයක් නැහැ, කෑම බීම ටික තියෙනවා, ව්‍යාපාර සාර්ථකයි, දරු මල්ලොත් හොඳට හැදෙනවා. එහෙම ඉන්නකොට අපි මොකද කරන්නේ? සතුටත් එක්ක අපි එකතු වෙනවා. මේක හැමදාම තියෙයි. මෙහෙම මට හැමදාම ඉන්න පුළුවන් වෙයි කියලා. එහෙම වුණාම මොකද වෙන්නේ? ඒක නැති වෙලා යනකොට දුක් වෙනවා. දුක් විඳීමක් ඇති වුණාමත් ඒකත් එක්කත් එකතු වෙනවා. දුක් විඳීමක් ඇති වුණාම මොකද වෙන්නේ? ඔන්න හිතන්නකෝ තමන්ගේ දරුවෙක් හරි තමන්ගේ ඥාතියෙක් හරි මරණයටපත් වෙනවා. දැන් හිතන්නේ හැමදාම අපිට මේ දුක තියෙයි කියලා. එහෙම තියෙන්නේ නැහැ පින්වතුනි. දරුවා නෙමෙයි තමන්ගේ ළඟ ඉන්න තමන් ජීවිතේම ආදරය කරන කෙනා නැති වුණත් ඒ දුක එවෙලේ ඇති වෙන දුක කාලයත් එක්ක වෙනස් වෙනවා. ඒක අඩු වෙලා යනවා. නැති වෙලා යනවා. ඒක තමයි ස්වභාවය. විඳීමක තියෙන ස්වභාවය තමයි ඒක අනිත්‍යයි. හොඳට බලන්න මෙන්න මේක නෙමෙයිද ඇත්ත කියලා. ඔන්න කවුරු හරි අපිට බනිනවා. බනිනකොට අපිට වචන ඇහෙනවනේ. ඒ ඇහිච්ච මොහොතේම ඒ වචන ටික අනිත්‍ය වෙලා ගිහිලා නැද්ද?
අනිත්‍ය වෙලා ගිහිලා ඉවරයි. දැන් මම මේ කතා කරන වචන ටික මේ ඊළඟ මොහොතේ අනිත්‍යයි. වෙනස් වෙලා. ඒක නෑ දැන්. හැබැයි අපේ හිත මොකද කරන්නේ? ආයෙත් අර වචන ටික ආයෙත් හදලා දෙනවා දුක් විඳීම. තේරුණාද? දුක් විඳීම නැවතත් දුක් විඳීමක් බවට පත් කරනවා. මේ හිතේ තියෙන ස්වභාවය මේක. සංස්කාරවල ස්වභාවය මේක. තේරුණාද? එතකොට මොකද වෙන්නේ? ඔන්න සැප විඳීමත් එක්කත් එකතු වෙනවා, දුක් විඳීමත් එක්කත් එකතු වෙලා විඳින්නේ. සැප දුක් රහිත විඳීමත් එක්කත් අපි එකතු වෙලා තමයි මේ දේවල් විඳින්නේ. ඒක තමයි ස්වභාවය. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා එහෙම සැප දුක් විඳීම්, සැප දුක් රහිත විඳීම් එකතු වෙලා වාසය කරනකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා අයං උච්චති භික්ඛවේ අසුතවා පුතුජනෝ සංයුත්තෝ ජාතියා ජරා මරණේන. අන්න විඳීමත් එක්ක එකතු වුණාම හටගන්නේ මොකද්ද? දුක. නේද? උපාදානයත් එක්ක මේ බැඳී යාමත් එක්ක හටගන්නේ මොකද්ද? දුක හටගන්නේ. නේ? උපාදාන පත්‍ය භවෝ. ඊළඟ බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා යංකින්චි දුක්ඛං සම්භෝති සබ්බං උපාදාන පත්‍ය. මේ ලෝකේ යම් කිසි දුකක් හටගන්නවා නම් ඒ දුක හටගන්නේ බැඳී යාම නිසා. තේරුණාද? ඊළඟ බුදුරජාණන් වහන්සේ දේශනා කරන සංයුත්තෝ ජාතිය ජරා මරණේන. ජරා මරණත් එක්ක එකතු වුණා කියලායි කියන්නේ. සෝකේහි පරිදේවෙහි දුක්ඛෙහි දෝමනස්සෙහි උපායාසෙහි සංයුත්තෝ දුක්ඛස්මාති වදාමි. දුකත් එක්ක එකතු වුණා කියලායි මම කියන්නේ. ඔන්න අපිට වෙච්ච දේ. ඔන්න අපි මෙච්චර කල් මේ සසරේ එන්න හේතුව ඔන්න ඕක. දුකත් එක්ක එකතු වෙලා මේවත් එක්ක එකතු වෙලා විඳ සතුටු වෙවි අඬා නේද? මේ ආපු ගමන. ඔන්න ස්වභාවය. ශ්‍රුතවත් ඔන්න බාන දැන් ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරන ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයාගේ ස්වභාවය. ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයාගේ ස්වභාවය මොකද්ද? දුක්ඛය වේදනාය පුට්ටෝ සමානෝ නසෝචති. දුක් විඳීමක් ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයා ලැබුණා මෙයා ශෝක කරන්නේ නැහැ. න කිලමති කලන්තේ දාන්නේ නැහැ. න පරිදේවේති වැළපෙන්නේ නැහැ. න උත්තරාලින් කන්දති පපුවේ අත් ගහ අඬන්නේ නැහැ. න සම්මෝහං ආපජ්ජති. සිහි මුලා බවට පත් වෙන්නේ නැහැ. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා සෝ ඒකං වේදනං වේදේති. ඔහු විඳින්නේ එක දුක් විඳීමයි. මොකද්ද? කායික දුක් විඳීම විතරයි. තේරෙනවද? කයෙන් ලැබෙන දුක විතරයි ඔහුට තියෙන්නේ. ඔහුගේ මනස ඔහු කඩාගන්නේ නැහැ. මනස කඩාකප්පල් කරගන්නේ නැහැ. ඒක මොකක් වගේද? බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා මිනිස්සෙකුට එක උලකින් අනිනවා. හැබැයි දෙවනි උලකින් අනින්නේ. ඒ මිනිසයාට තියෙන එක වේදනාවයි. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔය විදිහට ශෝක කරන්නේ දුක් ඊළඟට වැළපෙන්නේ නැති නිසා මොකද වෙන්නේ? පටිඝානුසය ඇති වෙන්නේ නැහැ. නේද? ඇයි ගැටෙන්නේ නැහනේ? ගැටෙන්නේ නැතිකොට පටිඝානුසය ඇති වෙන්නේ. පටිඝානුසය කියන දේ ඇති වෙන්නේ නැතිකොට මොකද වෙන්නේ? කාම සැපේ හොයන්න උවමනාවක් නැහැ. නේද? ගැටුනොත් නේ මේකත් එක්ක ගැටිලා මේකෙන් ගැලවෙන්නනේ කාම සැපේ හොයන්නේ. එතකොට එහෙම උවමනාවක් ඇති වෙන්නේ නැහැ. එතකොට ඔන්න රාගානුසය ඇති වෙන්නේ නැහැ. ඊළඟට හට ගැනීම නැතිවීම කියන දේ මේ කෙනා දකිනවා. ඒක ගැන විස්තරයක් කරන්නම්. ඔන්න විඳීමක්. දැන් මේ තියෙන සැප දුක් රහිත විඳීම තුන. නේද? ඔය තුන හටගන්නේ මොකක් නිසාද? ඔන්න ආර්ය ශ්‍රාවකයා සිහි කරන විදිය. මේ තුන හටගන්නේ ස්පර්ශය නිසායි. පසපච්චය වේදනා. නේද? එතකොට ස්පර්ශය හටගන්නේ කොහොමද? සලායතන පච්චය පස්සෝ. ආයතන 6 නිසායි හටගන්නේ. කොහොමද ආයතන 6 නිසා ස්පර්ශය හටගන්නේ? චක්කුංච පටිච්ච රූපේ චුප්පජ්ජති චක්කු විඥානං. ඇසත් රූපත් නිසා හටගන්නවා ඇසේ විඥාණය. තින්නං සංගති පස්සෝ. ඔය තුනේ එකතුවට කියනවා ස්පර්ශය කියලා. පස්සපච්චය වේදනා. ඒ ස්පර්ශයෙන් විඳීම හටගන්න. ඔන්න මේ හටගන්න ආකාරයත් නැති වෙන ආකාරයත් දකිනවා. තේරෙනවද?
ඒ කෙනා මේ විඳීම් වල හටගන්න නැති වෙන ආකාරය දකිනකොට ඒ කෙනා දකින්න මේක හිස් දෙයක් විදිහට. මේක අනිත්‍ය වෙලා ගියපු දෙයක් විදිහට. හිතන්න මෙහෙම හිතන්න පුළුවන් නම් අපිට කොච්චර සැනසීමක් ලැබෙනවද? කවුරු හරි බයිනකොට අපිට දැනෙන දුක, තරහ බයින වෙලාවට හිතන්න ඕනේ මොකද්ද? ඔන්න දැන් මට නපුරු දරුණු වචන ඇහෙනවා. මේක ඇහෙනකොට මට කොහොමද මේක ඇහෙන්නේ? කනයි, ශබ්දයයි, විඥානයයි එකතු වෙලා. මට ස්පර්ශ වෙන්නේ. ඒකෙන් තමයි මේ විඳීම හටගන්නේ. එතකොට පින්වතුනි මේ තුන ඇසුණු මොහොතේම ඉවර වෙනවා. නේද? අපි දකින රූප ස්පර්ශය වුණ මොහොතේම ආයේ ඊට පස්සේ අනිත්‍ය වෙලා ගිහිල්ලා. ඔන්න හිතන්නකෝ ඉතින් කවුරු හරි බැන්නට පස්සේ බැනපු ටික මේ මොහොතේම ඉවරයි. දැන් ආයේ තරහ ගන්න දෙයක් තියෙනවද? නැහැ. වෛර කරන්න දෙයක් තියෙනවද? නැහැ. ඒ ටික ඉවරයි. ඒ ටික අනිත්‍ය වෙලා ගිහිල්ලා. මෙහෙම හිතන්න පුළුවන් නම් අපිට අර හිතෙන් ආපහු ඒක සකස් කරලා මතක් කර අපි දුක් විඳින එක නැති කරගන්න පුළුවන්. එතකොට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔන්න ගැටෙන්නේ නැහැ. පටිඝානුසය ඇති වෙන්නෙත් නැහැ, රාගානුසය ඇති වෙන්නෙත් නැහැ. නේද? ගැටීම නැති නිසා මොකද වෙන්නේ? කාම සැපේ හොයන්න උවමනාවක් නැහැ. ඔහු යථාර්ථය දන්න නිසා අවිද්‍යානුසය ඇති වෙන්නෙත් නැහැ. තේරුණාද? ඔහු දකිනවා මේක අනිත්‍යයි. ඔහු ප්‍රායෝගිකව දකිනවා මෙන්න අනිත්‍ය ස්වභාවය. මෙන්න මේ දුක් විඳීම හට ගන්නවා මෙන්න නැති වුණා කියලා දකිනවා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා ඔය විදිහට සැපක් විඳිනකොටත් ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකයා එකතු වෙන්නේ නැතුවයි විඳින්නේ. දුකක් විඳිනකොටත් එකතු වෙන්නේ නැතුවයි විඳින්නේ. සැප දුක් රහිත විඳීමත් විඳිනකොටත් ඒකත් එක්කත් එකතු වෙන්නේ නැතුවයි විඳින්නේ. විඳීමත් එක්ක එකතු වුණේ නැති නිසා මොකද්ද? ජරා මරණත් එක්ක එකතු වෙන්නේ නැහැ. නේද? සුසුම් හෙලීම්, හැඬීම්, වැළපීම් කියන දේවල් එක්ක ඔහු එකතු වෙන්නේ නැහැ. ඊළඟට බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා විසංයුත්තෝ දුක්ඛස්මාති වදාමි. ඔහු දුකත් එක්ක එකතු වුණේ නැහැ කියලයි මම දේශනා කරන්නේ කියලා. ඔන්න බලන්න පින්වතුනි ශ්‍රොතවත් ආර්ය ශ්‍රාවකයාගේ අශ්‍රොතවත් ප්‍රත්‍යඥයාගේ ස්වභාවය ඔන්න ඕකයි. තේරුණාද? එහෙනම් අපි නිතරම ශ්‍රොතවත් ආර්ය ශ්‍රාවකයෙකුගේ චින්තන රටාව පුරුදු වෙන්න ඕනේ. තේරුණාද? ශ්‍රොතවත් ආර්ය ශ්‍රාවකයාගේ චින්තන රටාව මොකද්ද? බුදුරජාණන් වහන්සේගේ දහමට අනුව මේ අනිත්‍ය කියන ස්වභාවය ඔහු දකිනවා. එහෙම දකිනකොට ඔහුගේ හිත මේ දේවල් එක්ක එකතු වෙන්නේ නැහැ, බැඳෙන්නේ නැහැ. බැඳෙන්නේ නැතිකොට දුක හටගන්නේ නැහැ. එහෙනම් දුක කියන දේ හටගන්නේ මේ විඳීම් එක්ක අපි මුහුණ දෙන ස්වභාවය අපි හොඳට පාලනය කරගන්න ඕනේ. මොකද අපිට පාලනය කරන්න පුළුවන් දේ තමයි මේ විඳීමත් එක්ක අපි ක්‍රියා කරන්නේ කොහොමද කියන එක. ශ්‍රුතවත් ආර්ය ශ්‍රාවකෙක් විදිහට අපිට මේ දේ කල්පනා කරන්න පුළුවන් නම් ජීවිතයේ තියෙන ගොඩාක් ප්‍රශ්න විසඳෙනවා පින්වතුනි. ඒ නිසා ශ්‍රොතවත් ආර්ය ශ්‍රාවකයෙකුගේ චින්තනය පුරුදු කරගන්නට ඔබටත් මටත් වාසනාව එකසේ උදා වේවා. සාදු සාදු සාදු. අපි පුණ්‍යානුමෝදනාව සිදු කරමු. අද දවසේදී පින්බර අරුණෝදය සදහම් දේශනාව සඳහා විකාශන දායකත්වයේ දරමින් පින් රැස් කරගත්තේ අම්පාර පොල්වත්ත ග්‍රාමයේ පදිංචි අප්‍රේල් මාස 30 වන දින එනම් අද දින ජන්මදිනයේ යෙදුන පින්වත් ආර් තක්ෂිලා සෙව්වන්දී මෙනවිය විසින් රැස් කරගන්නට යෙදුන සියලුම පුණ්‍ය ධර්මයන් ප්‍රථමයෙන්ම අනුමෝදන් කරමු. සියලු දෙවියන්ට සියලු දෙවියෝ මේ පින් සතුටින් අනුමෝදන් වෙත්වා. දෙවියෝ දිව්‍ය ආශිසුරින් වැඩෙත්වා. දෙවියන්ගේ දෙහිමි රැකවරණය අද දවසේදී මේ සදහම් දේශනාව සඳහා විකාශන දායකත්වයේ දරූ සියලු පින්වතුන් හට සලසා දෙත්වා. දෙවියන්ටත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වෙත්වා. රැස් කරගන්නට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් අනුමෝදන් කරමු. ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමින් වහන්සේටත් මහමෙවුනා වාසී ලක්වාසී ලෝවාසී සියලුම පින්වත් ස්වාමින් වහන්සේලාටත් අනගාരികා මෑණියන් වහන්සේලාටත් අනගාരിക උපාසක දූ පුතුන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා.
ඒ සියලුම දෙනා නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, චිරජීවනයේ ලබත්වා උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගැනීමේ වාසනාව උදා වේවා. රැස් කරගන්නට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් අනුමෝදන් කරමු. මේ පරලෝකීය ඥාතීන්ට දායකත්වයේ දරූ සියලු පින්වතුන් නමින් අනන්ත සසර පුරා මේ පරලෝකීය සියලුම ඥාතීන්ටත් මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ සියලුම මේගේ ඥාතීන් පරලෝ වශයෙන් සුවපත් වෙත්වා, සැපවත් වෙත්වා, වහවහ සසර දුකින් අත් මිදෙත්වා. රැස් කරගන්නට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් අනුමෝදන් කරමු. සුජීවත්ව සිටින සියලු පින්වතුන්ට විශේෂයෙන්ම 2022 අප්‍රේල් මාස 30 වන දින එනම අද දින ජන්මදිනයේ යෙදුණ ආර්තක්ෂිලා සෙව්වන්දී මෙනවියට මේ පින් අනුමෝදන් වෙත්වා. ඒ පින්වත් මෙනවිය නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, චිරජීවනයේ ලබත්වා. කරන කියන යහපත් කටයුතු, රැකිරක්ෂා කටයුතු, අධ්‍යාපනික කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. ඒ වගේම සුජීවත්ව සිටින දෙමාපියන් වන ආර් සෝමතිලක රාජපක්ෂ පියාණන්ටත්, බී ජයන්තා බෝධිපක්ෂ මවටත්, ඒ වගේම පවුලේ සියලුම දෙනාටත්, ඥාතිහිත මිත්‍රාදීන් සියලුම දෙනාටත් මේ පින් අනුමෝදන් වෙත්වා. තුනුරුවනේ අනන්ත ගුණානුභාවයෙන්, දෙවියන්ගේ දේවානුභාවයෙන්, රැස් කරන පුණ්‍යානුභාවයෙන් ඒ සියලු පින්වතුන් නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ ලබත්වා. කරන කින යහපත් කටයුතු, රැකිරක්ෂා කටයුතු, දූ දරුවන්ගේ අධ්‍යාපනික කටයුතු සර්ව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. ඒ සියලු පින්වතුන්ටත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගැනීමේ වාසනාව උදා වේවා. රැස් කරගන්නට යෙදුණු සියලුම පුණ්‍ය ධර්මයන් අනුමෝදන් කරමු. ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ සියලුම දෙනාටත්, ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජිකයන්ටත්, ඒ වගේම ධර්ම දේශනාව ශ්‍රවණය කළ ඔබ සියලුම දෙනාටත් මේ පින් අනුමෝදන් වෙත්වා. තුනුරුවනේ අනන්ත ගුණානුභාවයෙන්, දෙවියන්ගේ දේවානුභාවයෙන් ඒ ඔබ අප සියලුම දෙනාට නිදුක් වේවා, නිරෝගී වේවා, සුවපත් වේවා, චිරජීවනයේ ලැබේවා. ඔබ අප සියලුම දෙනාටත් උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමේ වාසනාව උදා වෙත්වා. සාදු සාදු සාදු. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය.